ඔෆ් කන්ඩිෂන් එකේ මම මේක මේ ප්‍රෝබ්ස් වැඩ කරනවාද කියලා මුලින් බලා ගන්න. හරිද? මම මේක දානවා මෙන්න මේ බස් එක කියන තැනට. මෙන්න මේ බස් එක කියන තැනට දානවා. දාලා ඉවරලා මම මේ දෙක ෂෝට් කරනවා. මේකෙම ප්‍රෝබ්ස් දෙක මම ෂෝට් කරනවා. ෂෝට් කරද්දි අපිට බීප් සද්දෙත් එක්ක මෙතන පොඩි වැලියු එකක් පෙන්වනවා. ඒ කියන්නේ මේ ප්‍රෝබ්ස් දෙක හොඳට වැඩ කරනවා කියන්නේ. ඊට පස්සේ අපිට මොකක් හරි දීලා තියෙන වයර් එකක් චෙක් කරගන්න ඕන නම් දැන් මම මෙන්න මේ වයර් එක චෙක් කරගන්න යන්නේ. හරි. මේකේ අග්‍ර දෙක අපි මේ ධනේ ඍණේ තියෙනවා. මේ විදිහට තියෙනවා. මෙහෙම තියද්දි අපිට අර ඉස්සල්ලා වගේම සද්දෙත් එක්ක මෙතන පොඩි වැලියු එකක් පෙන්නලා නැති වෙනවා. හරි. සද්දෙන් තමයි අපි හොයාගන්නේ. සද්ද එනවා කියලා කියන්නේ අපි මේ ගත්ත වයර් එක හොඳ වයර්. හරි. මේකේ ධනිරණ කොහෙ පැත්තට තිබ්බත් කමක් නැහැ. පැත්ත මාරු කරලා තිබ්බත් කමක් නැහැ. තියලා ඉවර වෙලා බීප් සද්ද එනවා නම් මේ වයර් එක හොඳ කන්ඩිෂන් එකේ තියෙනවා. එහෙම නැත්නම් මේ වයර් එක ඩැමේජ් එකක්. හරි. හරි. දැන් මම මේකේ මේ තියෙන මේ රේන්ජස් ගැන පොඩ්ඩක් කියන්නම්. දැන් මේක ඔෆ් කන්ඩිෂන් එකේ තියෙනවා. මෙතන තියෙනවා මේ V අකුරයි මේ කෙලින් ඉරක් තියෙන්නේ. මේකෙන් කියන්නේ මෙතනින්ම ඉන්නේ DC වෝල්ටේජස්. මේ නිල් පාට සෙට් එකෙන්ම ඉන්නේ මෙන්න මේ ලකුණ දාලා තියෙන V ඉරක් ගහලා තියෙන්නේ. මේ ටිකෙන්ම ඉන්නේ DC වෝල්ටේජස්. හරි. ඊට පස්සේ මේ ටිකේ තියෙනවා මේ සුදු පාටින් තියෙන මෙතන ඕම් කියලා ගහලා තියෙන්නේ. මේ ටික තමයි අපි මේකෙන් තමයි මොකක් හරි එක රෙසිස්ටන්ස් එකම අහින්නේ. හරි. ඊට පස්සේ අපිට මේක යූස් කරන්න පුළුවන් වයර් චෙක් කරන්න. මේක නම් ඔය වේව් එකක් හොයන එක ඒක ඕනේ නැහැ. HFE කියලා කියන බම් බීටා වැලියු එක හොයාගන්න. ඕකෙන් නිකන් අමතරව කියන්න මේ HFE ට දාලා අපිට මේ ට්‍රාන්සිස්ටර් NPN PNP ට්‍රාන්සිස්ටර් එකක් මෙතෙන්ට ගහලා ඒකේ ටර්මිනල් තුල හොයාගත්ත හැකි. කෝකද එමිටර් එක කෝකද බේස් එක කෝකද කලෙක්ටර් එක කියලා හොයාගත්ත හැකි මේ HFE කියන එක. මේකෙනුත් හොයාගන්න පුළුවන්. බස එකෙනුත් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ආපහු තියෙනවා මෙන්න මෙතන V අකුරයි මේ කර්ව් එකක් වාගේ හැඩය. මේකෙන් කියන්නේ මෙතනින් තියෙන්නේ AC වෝල්ටේජස්. මේ හැඩේ තියෙන්නේ මෙහෙම හැඩේ තියෙන්නේ. මේකෙන් කියන්නේ මෙතන මේ සෙට් එකෙන්ම ඉන්නේ මෙතන මේ සුදු පාට සෙට් එකෙන්ම ඉන්නේ. මේ දෙකෙන්ම ඉන්නේ AC වෝල්ටේජස්. අපිට ඒක එන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපිට එන්නේ හුඟක් DC වෝල්ටේජස් නේ. අපි AC පාවිච්චි කරන අඩුවෙන්. ඒකින්ද මෙතනින්ම ඉන්නේ AC. මේක මේ වරද්ද ගන්න එපා. මේ සෙට් එකෙන්ම ඉන්නේ DC. මෙතනින් AC. ඊට පස්සේ මේ සෙට් එකේ තියෙනවා A අකුරයි කෙලින් ඉරයි. ඒ කියන්නේ A කියලා කියන්නේ කරන්ට් එක. කෙලින් ඉරක් තියෙනවා කියන්නේ අපිට ඩිරෙක්ට් කරන්ට්. ඒ කියන්නේ අපි මයින්නේ සාමාන්‍ය අපිට DC වෝල්ටේජස් මනේ. අපිට කරන්ට් එක මයින්න ඕන නම් DC කරන්ට් එකක් මයින්න ඕන නම් අපි මෙන්න මේ රේන්ජ් එකකින් ඕන එකකට දාලා බලලා රේන්ජ් එකට අදාළව දාලා බලලා වැලියු එක ගත්තා නම් හරි. මේකේ තව කාරණා කියන්න මම අපි හිතමුකෝ දැන් අපිට සාමාන්‍ය සර්කිට් එකක් දුන්නාම අපි සාමාන්‍යයෙන් දන්නවා ඒකේ යන කරන්ට් එක ප්‍රමාණය තීර වලින් අපි දන්නවා. හිතන්නකෝ අපි මොකක්වත් දන්නේ නැති සර්කිට් එකක් දුන්නාම අපිට කරන්ට් එකක් මයින්න තියෙනවා කියලා. අන්න ඒ වගේ වෙලාවකදී අපි දාන්නේ මේකෙම ලොකුම රේන්ජ් එකට. දැන් මෙතන 10 ඇම්පියර්ට මම දානවා. මොකද අඩුම රේන්ජ් එකට දාලා ඊට වැඩි කරන්ට් එකක් ගියොත් මල්ටිමීටරේ හානි වෙන්න පුළුවන්. ඒකින්ද අපි නොදන්න සර්කිට් එකක නොදන්න කරන්ට් එකක් හොයන්න යනවා නම් කරන්ට් එකක් හරි වෝල්ටේජ් එකක් හරි හොයන්න යනවා නම් අපි දාන්න ඕනේ හයිම රේන්ජ් එකට. එතකොට හයිම රේන්ජ් එකට දාලා පාට අංකයක් පෙන්වෙන්නේ නැති වුණොත් අපි චුට්ට ඕනනම් ඊළඟ රේන්ජ් එකට දාලා අන්න ඒ විදිහට ගන්නවා. ලොකුම රේන්ජ් එකට දාන්නේ අපි දන්නේ නැහැ ඒකේ වැලියු එක කොච්චරද කියන්නේ. අඩු වැලියු එකකට දාලා හයි කරන්ට් එකක් ගියොත් මල්ටිමීටරේට හානි වෙන්න පුළුවන්. හරි. දැන් මම දාලා තියෙන්නේ මෙතන කරන්ට් එක. හරි. කරන්ට් එක මයින් අවස්ථාවේදී 10ට දාලා තියෙනවා. මේ A කියලා කියන්නේ ඇම්පියර්නේ. කියන්නේ මෙතනින් මහින්නේ දැන් මේ හැම එකෙම දීලා තියෙන්නේ මේ 200i මයික්‍රෝ 20i මයික්‍රෝ 20i මිලි 200i මිලි මෙතන 10යි. මෙතනින් කියන්නේ මේකට දැන් මම මෙතෙන්ට දැම්මොත් 2000 මයික්‍රෝ කියලා තියෙන්නේ. මේකෙන් මයින්න පුළුවන් අපිට උපරිමය මැක්සිමම් මගේ තමයි 2000 මයික්‍රෝ ඇම්පියර් 2000ක් විතරයි මැක්සිමම් මයින්න පුළුවන්. හරි. මේකට දැම්මොත් මේකෙන් උපරිම මයින්න පුළුවන් මිලි ඇම්පියර් 20යි. මේකට දැම්මොත් මේකෙන් උපරිම මයින්න පුළුවන් මිලි ඇම්පියර් 200යි. මේකට දැම්මොත් අපිට ඇම්පියර් 10ක් වෙනකම් ඒ රේන්ජ් එකේ මයින්න පුළුවන්. හරි. දැන් හිතමුකෝ මම දැන් මේකට දාලා තියෙන්නේ කියලා. අනේ මම මේකට දාන්නම්කෝ. මේකට දැම්මහම මේකට දැම්මෙන් පස්සේ අපි හිතමු මෙතන වැලියු එකක් පෙන්නනවා කියලා. හිතන්නකෝ 230 පෙන්නනවා කියලා. 230 පෙන්නනවා කියලා කියන්නේ මේ වැලියු එක 230යි මයික්‍රෝ. 230 ඇම්පියර් නෙවෙයි 230යි මයික්‍රෝ. මෙතන මොකද මෙතන දාලා තියෙන්නේ අපි මේකෙන් කියන්නේ මේ වෙලාවේදී මයින්න පුළුවන් උපරිමගේ. මේ වෙලාවේදී මයින්න පුළුවන් උපරිමගේ
දෙදාහයි මයික්‍රෝ. එහෙනම් මෙතන 230ක් පෙන්නුවොත් ඒක මයික්‍රෝ ඇම්පියර් 230ක් වෙන්නේ. හරි. දැන් මම මෙතෙන්ට දාමුකෝ. 20යි මිලි ඇම්පියර් වලට 20යි මිලි ඇම්පියර් වලට දැම්මයින් පස්සේ මෙතන අපි හිතමු මොකක් හරි වැලියු එකක් පෙන්නනවා කියලා. අන්නේ පෙන්නන වැලියු එක දෙන්නේ මිලි ඇම්පියර් වලින්. හරි. මිලි ඇම්පියර් අගයක් විදිහට දෙන්න. හරි. හරි. දැන් මම මේක ගහලා තියෙනවා පොඩි බැටරි එකකට. බැටරි එකේ ටර්මිනල් දෙකට ගහලා තියෙනවා. ඒ වෙලාවේදී අපිට පෙන්නනවා මම දාලා තියෙන්නේ 20යි m කියන රේන්ජ් එකට. ඒ කියන්නේ මේ වෙලාවේදී මයින්න පුළුවන් මිලි ඇම්පියර් 20යි. උඩරින් මයින්න පුළුවන් මිලි ඇම්පියර් 20යි. අපිට පෙන්නනවා පාඨාංකයක් 3.38ක් 3.9ක් වාගේ. හරි. ඒ කියන්නේ මේ අගේ දැන් අපි දාලා තින්නේ 20යි මිලි වලටනේ. ඒ කියන්නේ මෙතන මේ එන අගේ මිලි වලින් තමයි කියන්නේ. හරි. ඒ කියන්නේ මෙතන අගේ දැන් 3.38යි මිලි ඇම්පියර්. හරි. ඇම්පියර් නෙමෙයි කොහොමදත් මේ වගේ පොඩි බැටරි එකක ඇම්පියර් 3ක් එන්න බෑ බොහෝ දුරට. charge වුණොත් නිසා මේකෙන් පෙන්වන්නේ 20යි දැන් 20යි මිලි ඇම්පියර් දාලා තියෙන හින්දා මෙතන මේ අගෙන් පෙන්වන්නේ මිලි අගයක් 3.38යි මිලි ඇම්පියර්. හරි. අනිත් මල්ටිමීටර් එක අරන් තියෙනවා. මේකේ කොම් කියලා කියන්නේ ඍණ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කළු පාට වයර් එක. මෙතන දීලා තියෙනවා මිලි ඇම්පියර්. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් ඉන්න මිලි ඇම්පියර් රේන්ජස් වල ඒක. එතකොට අපිට කරන්ට් එකක් මයින්න ඕන නම් අඩු කරන්ට් එකක් කියන්නේ මිලි ඇම්පියර් රේන්ජ් එකේ කරන්ට් එකක් මයින්න ඕන නම් මෙතනට අපි ධන ප්‍රොබ් එක ගන්නවා. හරි. සාමාන්‍යයෙන් මෙතන තියෙන්නේ කොහමද කොම් එක කළු එක මෙතෙන්ටම ගහලානේ තියෙන්නේ. මෙතෙන්ට එන්නේ මේ 10 ඇම්පියර් කියලා ගහලා තිනවා. ඒ කියන්නේ 10 ඇම්පියර් රේන්ජ් එක. ඒ කියන්නේ ලොකු ඇම්පියර් ගානක්මයිද මෙතෙන්ට ගහන්නේ. සාමාන්‍යයෙන් ඉතින් අපිට එහෙම එන්නේ නැති හින්දා අපි මෙතෙන්ට ගහන්නේ නැහැ. අපිට සාමාන්‍යයෙන් මිලි රේන්ජ් එකේ මයින්ඩ් තියෙන හින්දා අපි ගහන්නේ මෙන්න මේ කරන්ට් එකක් මයින්ඩ් වුණාම මෙන්න මෙතෙන්ට මිලි ඇම්පියර් රේන්ජ් එකට. හරි. වෝල්ටේජ් එකක් ඊට පස්සේ රෙසිස්ටන්ස් එකක් මයින්ඩ් වෙද්දි අපි මේ ධන ප්‍රොබ් එක ගහනවා. මෙතන ගහලා තියෙනවානේ වෝල්ටේජ් ඕම් හර්ට්ස් කියලා. අපිට හර්ට්ස් මයින්ඩ් එන්නේ නැහැ සාමාන්‍ය කරන්ට් එකේ. අපිට එන්නේ වෝල්ටේජ් එකයි රෙසිස්ටන්ස් එකයි මයින්ඩ්නේ. අන්න ඒ වෙලාවේදී වෝල්ටේජ් එකක් රෙසිස්ටන්ස් එකක් හරි මනිද්දි අපි ධන ප්‍රොබ් එක මෙතෙන්ට ගහනවා. කොහොම කරත් ඍණ ප්‍රොබ් එක මෙතෙන්ටමයි ගහන්නේ කොම් කියන තැනටම ගහන්නේ. හරි. හරිද? මේකේ රේන්ජස් ගැන කියලා එන්න. මෙතන මේ V අකුර උඩ අර පොඩි රැල්ලක් වගේ තියෙන මේකෙන් මයින්නේ අපි AC වෝල්ටේජස්. V අකුර මේ උඩින් ඉරක් තියෙන මේකෙන් මයින්නවා අපි DC වෝල්ටේජස්. මෙතනින් අපිට මයින්න පුළුවන් ඕම් ඒ කියන්නේ රෙසිස්ටන්ස් එක මයින්න පුළුවන්. ඒත් එක්කම අර වයර් චෙක් කරන්න අපි යූස් කරේ. අන්න අර නිල් පාට එකේ අපි පාවිච්චි කරන නිල් පාට මල්ටිමීටර් එක යූස් කරේ. අන්න ඒ ඔප්ෂන් එකම තමයි මෙතනක් තියෙන්නේ. ඕම් මයින්ඩයි වයර් චෙක් කරන්නයි. හරි. මේකේ තියෙන්නේ මොකක් හරි කැපැසිටි එක කැපැසිටන්ස් එක මයින්ඩ්. මේකේ තියෙන්නේ වෝල්ටේජ් එක හර්ට්ස් ගාන මයින්ඩ් ෆ්‍රීකවන්සි එක මයින්ඩ්. ඒක අපිට සාමාන්‍යයෙන් එනවා අඩුයි. මෙතන තියෙනවා ඉරකුත් දාලා තියෙනවා බං. ඊට පස්සේ මේ වගේ රැල්ලකුත් දාලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් අපිට ඩිරෙක්ට් කරන්ට් එකක් වගේම ඕල්ටර්නේට් කරන්ට් එකක්. ඒ කියන්නේ AC කරන්ට් එකක් DC කරන්ට් එකක් කියන දෙකම මයින්ඩ් පුළුවන් මේකේ. හරි. මේකනුත් පුළුවන්. මේකේ තියෙන්නේ මිලි ඇම්පියර් ඩිරෙක්ට් හෝ AC කරන්ට් දෙකම මයින්ඩ් පුළුවන්. මෙතනනොත් ඩිරෙක්ට් හරි AC හරි ඕන එකක් මයින්ඩ් පුළුවන් කරන්ට් එක. හරි. දැන් මම මේක දාලා තියෙන්නේ A කියන එකට. ඒ කියන්නේ ඇම්පියර් රේන්ජ් එකේ දැන් තියෙන්නේ. මෙතන පෙන්නලා තියෙන අපි සර්කිට් එකේ පෙන්නනවා 0. සර්කිට් එක යන කරන්ට් එක 0.116 ඇම්පියර්. හරි. 0.116 ඇම්පියර් කියලා පෙන්නනවා. දැන් මම මේක මිලි ඇම්පියර් රේන්ජ් එකට දැම්මොත් අපිට පෙන්නනවා මෙතන මේ මිලි ඇම්පියර් එකමයි පෙන්නන්නේ. හරි. 1.16 මිලි ඇම්පියර්. අපිට ඉස්සල්ලා පෙන්නුවේ මේකට දාලා තියෙද්දි 0.116 ඇම්පියර්. මෙතෙන්ට දාදී අපිට පෙන්නනවා මිලි ඇම්පියර් 1.16 කියලා. හරි. මේ මල්ටිමීටරෙත් අපි ඉස්සල්ලා කතා කරමු මෙන්න මේ කොළ පාට එක වගේම තමයි. මේකේ තියෙනවා චුට්ටක් රේන්ජස් චුට්ටක් බලන්න. මෙතන ගහලා තියෙනවා V ඉරක් කියලා. හරි. ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට මේ සෙට් එකෙන් මයින්ඩ් පුළුවන් අපිට ඩිරෙක්ට් වෝල්ටේජ්. ඒ කියන්නේ ඩිරෙක්ට් කරන්ට් එක DC මයින්ඩ් පුළුවන්. DC වෝල්ටේජස් මයින්ඩ් පුළුවන් මෙතනින්. හරි. ඊට පස්සේ මේකට දාන්න මම මෙතනින් මයින්ඩ් මෙතන මේ දීලා තියෙන V පොඩි රැල්ලක් දීලා තියෙන්නේ. මේකට දැම්මොත් අපිට AC මයින්ඩ් වෙන්නේ. ඒකින්ද ඒකට දාන්න යන්න එපා. අපිට කොහොමවත් AC වෝල්ටේජ් එක මයින්ඩ් වෙන්නේ නැහැ නේ. දාද්දි මෙන්න අරකේ වගේම තමයි මේ රේන්ජස් තියෙනවා 200 මිලි 2 20 200 ඔය විදිහට. ඩිරෙක්ට් DC වෝල්ටේජ් එකක් මයින්ඩ් මෙතෙන්ට දාන්න. ඊට පස්සේ අපිට ඊට පස්සේ එන්නේ DC කරන්ට් එකක් මයින්ඩ් වෙන්නේ.
අන්න ඒ වෙලාවේදී මේකට දාන්න එපා. මොකද මෙතන ගහලා තියෙන්නේ මේ රැල්ලක්. ඒ කියන්නේ මෙතනින්ම ඉන්නේ අපි AC කරන්ට්. හරි. ඒකට නෙමෙයි දාන්නේ. මෙන්න මේකට. මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට මේ A ඉරක් ගහලා තියෙන්නේ. ඩිරෙක්ට් කරන්ට් මයින්න මෙන්න මේ සෙට් එක. හරි. අපිට මතක තියාගන්න ඕනේ ඩිරෙක්ට් කරන්ට් මයින්න මෙන්න මේ කරන්ට් මයින්න වුණාම මෙන්න මේ සෙට් එකට දානවා. වෝල්ටේජ් එකක් මයින්න වුණාම මෙන්න මේ සෙට් එකට දානවා. රෙසිස්ටන්ස් එකක් මයින්න වුණාම මෙන්න මේ ඕම් කියලා දාලා තියෙන්නේ මෙන්න මේ සෙට් එකට දානවා. හරි. අපි එතකොට අපි යූස් කරන්නේ මේ සෙට් එකයි මෙන්න මේ ටිකයි විතරයි. මේවා ඕන ඒවා AC කරන්ට් වලට අදාළව පාවිච්චි කරන ඒවා. අපිට ඒවා එන්නේ නැති නිසා අපි යූස් කරන්නේ මේ ටික විතරයි.